ඔබගේ ආදර සම්බන්ධතාවල ඔබ පාවිච්චි වෙනවා කියලා ඔබ හිතනවා. නැත්තම් ඔබට බයක් තියනවාද ඔබගේ අනිත් පුද්ගලයා ඔබ සම්බන්ධතාවයේ තියෙන පුද්ගලයා ඔබව පාවිච්චි කරන ඔබ හෑන්ඩුවට පත් වෙන ඔබගේ අවශ්‍යතා ඔබ ඉන්න මේ රොමැන්ටික් සම්බන්ධය ආදරණීය සම්බන්ධය ඔබට ලැබෙන්නේ නැහැ කියන. මේ වීඩියෝ සාකච්ඡා කරන්නේ ඔබ පාවිච්චි නොවී ඔබට අවශ්‍ය දේ ලබා ගන්නෙ කොහොමද කියලා. දැන් මේ ආදර සම්බන්ධතා අපි බොහෝ කෙනෙක් කැමති දෙයක්නේ. ඒකනේ මේ අපි දන්න කාලේ ඉඳන් මිනිස්සුන් පින්තූර අඳිනවා, ෆිල්ම්ස් හදනවා, ටෙලි ඩ්‍රාමාස් හදනවා, සින්දු හදනවා, කවි ලියනවා මේ ආදරය පිළිබඳ. සාමාන්‍ය ආදරය නෙවෙයි මේ පෙම්වතුන් පෙම්වතියන් අතර තියෙන ආදරය පිළිබඳ. නමුත් අපි ඇත්ත ජීවිතය ගත්තොත් ආදර සම්බන්ධතාවල බොහෝ සෙයින් තියෙන්නේ රණ්ඩු, සරුවල්, ගැටලු, දුක, අනියම් සම්බන්ධතා අරකද මේක. අර පොතේ පතේ තියෙන එක නෙවෙයි. නමුත් අපි හැම කෙනාම බලාපොරොත්තු වෙනවා අපිට සතුටෙන් ඉන්න පුළුවන් ආදර සම්බන්ධතාවයක් ලැබේ කියන එක අපේ බොහොම ඉනසන්ට්, බොහොම අහිංසක බලාපොරොත්තුවක් සමහර අයට හරියන්නේ. නමුත් අපිට පුළුවන් යම් යම් දේවල් කරන්න අපිට හොඳ ආදරණීය සම්බන්ධතාවයක් ඇති කරගන්න ප්‍රවණතාවය වැඩි කරගන්න. පළවෙනි එක තමයි ඒකේ අංග කීපයක් තමයි අද ඔබ නම් කියන්නේ. පළවෙනි එක තමයි ඔබ ඉස්සෙල්ලා ඔබ දැන් සම්බන්ධයක නැති පුද්ගලයෙක් නම් සම්බන්ධ තියෙන කෙනෙක් නම් කරන්න බැරි වේ ඒක ඔබ කැමත්තක් කරන්න. එහෙම බොයෆ්‍රෙන්ඩ් කෙනෙක් ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් නැත්නම් ඔබ ටිකක් ලියන්න ලයිස්තුව ඔබ කැමති පුද්ගලයාගේ ලක්ෂණ ශාරීරික ලක්ෂණය මතම යන්නට එපා. මොකද ශාරීරික දේවල් යනවර වයසට යනකොට මහත් වෙනවා, කෙට්ටු වෙනවා, ඇඟ වැරහෙලි වෙනවා, ඉස්සර මෙහෙම හිටගෙන ලස්සන කියලා මෙහෙම වෙන්න පටන් ගන්නවා, කොණ්ඩ සුදු වෙනවා, කොණ්ඩ හැලෙනවා. ඒක සාමාන්‍ය දෙයක් අපිටත් වෙනවා යටත් වෙනවා. බ්‍රෝණ ඒවටත් ලියා ගන්න. හැබැයි පුද්ගලයෙක් වශයෙන් මොන වගේ කෙනෙක්ද ඔබ බලාපොරොත්තු වෙන්නේ? ඔබ කතා කරනකොට ඇහුම්කන් දෙන කෙනෙක්, ඔබට ගැටලුවක් ඇති වුණාම එයාට ගිහිල්ලා කතා කරලා එයාත් එක්ක විසඳුමක් ලබා ගන්න පුළුවන් චරිතයක්. නැත්නම් ඔබ පාටි යන්න කැමති පුද්ගලයෙක් නම් එයාත් පාටි යන්න කැමති පුද්ගලයෙක්. නැත්නම් ඔබ ගෙදර ඉඳන් ගෙදර දේවල් කර කර ඉන්න චරිතයක් ඔබ කැමති ඒ වගේ මහත්ෙක් නෝනා කෙනෙක් නම් එහෙම දෙයක් කියලා ඔබ ලයිස්තුවක් හදාගන්න. මේ ලයිස්තුවක් හැදීමේ හොඳ දේ තමයි එතකොට අපි දන්නවා අපි මොන වගේ කෙනෙක්ද බලාපොරොත්තු වෙන්නේ කියලා. ඒ වගේ කෙනෙක් අපේ ජීවිතයට ආව අපේ තංගාලයාව නෝට් වෙනවා. ඒකත් නිකන් අපි බඩු ගන්න ගියාම පොලට අපි ලියාගෙන එනවානේ මෙච්චර ලුණු අවශ්‍යයි, මෙච්චර නාඩු අවශ්‍යයි, මෙච්චර මාළු අවශ්‍යයි, මෙච්චර වම්බොටු අවශ්‍යයි, මෙච්චර තක්කාලි අවශ්‍යයි. ලියාගත්තම ලේසි එතන ගියේ හැටිය අඩේ තක්කාලි අර මාළු නාඩු ටික තියෙනවා ගන්න ලේසි. ලියාගෙන ගියේ නැතුණාම ගේන්නේ මෑකාල ටිකකුයි, සුදු හාල් ටිකකුයි, බෝංචි ටිකකුයි, ඕන දේවල් ටික නෙවෙයි. ඒ වගේ වෙනකොට ලයිස්ට් එක මම මේ වගේ කෙනෙක් තමයි ඇත්තට බලාපොරොත්තු වෙන්නේ. හැම පුද්ගලයා හම් වෙන කෙනාටම ඒ හැම ලක්ෂණයක් තියෙන්නේ නැති වෙන්නට පුළුවන්. මොකද ඒකෙන් වැඩි ප්‍රමාණයක් තියෙන කෙනෙක් ඔබ හම්බුනොත් කොහෙන් හරි අවස්ථාවකට ඔබ දන්නවා අනේ මට මෙයාත් එක්ක සමහර විට සම්බන්ධයක් ඇති කරගන්න පුත චරිතයක් කියලා ඔබට තග්ගාලයක වෙන්න පුළුවන්. දෙවැනි එක තමයි ඔබ සම්බන්ධයකට ගියාට පස්සේ අදී දැන් මෙයාමට ගුඩ් මෝර්නින් මෙසේජ් එවනවා, මට ගුඩ් නයිට් මෙසේජ් එනවා. ඒ කියන්නේ අපේ ආදරේ එහෙම වෙන්නේ නැහැ. දැන් අපි දන්නවා මනෝවිද්‍යාවේ ක්ෂේත්‍රවල ගුඩ් මෝර්නින් ගුඩ් නයිට් මෙසේජ් සමහර පිරිමි කාන්තාවන් ඉන්නවා 10 දෙනෙකුට වගේ එක විතර දවස්. මොකද ආන්න පුළුවන් නේ ගුඩ් මෝර්නින් ගුඩ් මෝර්නින් ගුඩ් මෝර්නින් කියලා 10 දෙනෙක්. ගුඩ් නයිට් ගුඩ් නයිට් ගුඩ් නයිට් කියලා 10 දෙනෙකුට. ඒකෙන්ම ඔබ ඔබ බොළඳ වෙන්න එපා. සමාවෙන් මම මේ වචන පාවිච්චි කරාට ඔබ ලාමක වෙන්න එපා. සමාවෙන් මේ වචන මම භාවිත කරාට මම ඔබට කාරුණිකව කියන්නේ ඔබ කාලය දෙන්න මේ පුද්ගලයාගේ චරිතය වටහා ගන්න. මොකද අපි දන්නවා බොහෝ සේ මාස 3-6ක් යනකම් ඒගොල්ලන් ඉන්නේ හොඳම බිහිවේ හැසිරීම ෂෝක් විදියට ඉන්න ෆිල්ම්ස් වල ඉන්න මනුස්සයා වගේ තමයි ඉන්නේ. කාලයක් ගියාට පස්සේ ඇත්ත චරිතය හොයා ගන්න පුළුවන්. එතකම් ඔබ ටිකක් සිල් සීලක් ඔබේ ජීවිතය දෙන්න නැතුව මෙයාව ටිකක් අද්දෙනේ කියන්නේ. ඒ කියන්නේ සැකයෙන් ජීවත් වෙන එක නෙවෙයි. ටිකක් ඔබගේ ඇස් දෙක කන් දෙක ඇරගෙන ඉන්න
කියන කියනදේ ඇත්තක්ම කියලා ඔබ ඒ වගේ මුලාවකට වැටෙන්නට එපා. මේ සමහර අය ඉන්න මං මීට ඉස්සෙල්ලා ක්ලිප් එකක් කරා, මං ඒක දාන්න ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට. අපි කියන මේ රෙඩ් ෆ්ලැග්ස් කියන, රෙඩ් ෆ්ලැග්ස් කියන අපි කියනවා අපි ගම්පලාත් වලට යනකොට කෝච්චි මාරු වෙන තැන් පාරයි කෝච්චිය යන තැන සමහර කියන කෝච්චිය එනකොට මෙහෙම රේල්වේ ක්‍රොසින් එකක් වැටෙන්නේ නැති තැන් වල මනුස්සයෙක් එනවානේ රතු පොඩියක් උස්සගෙන. ඉතින් අපි හැම කාර් එකක්ම බැස් එකක්ම වාහනයක් නවත්තන්න ඕනේ කෝච්චියට යන්න දෙන්න. ඒක තමයි කියන රෙඩ් ෆ්ලැග්ස් රතු පොඩි. මේ සම්බන්ධකම් වල සහ ප්‍රේම සම්බන්ධකම් වලත් මේ රතු පොඩි තියෙනවා. ඒ රතු පොඩි ඉක්මනින් අපි අල්ල ගන්න ඕනේ නැත්නම් අපිට ප්‍රිය අනතුරක් වෙනවා වගේ එකක් තමයි වෙන්නේ අපිට. එහෙනම් මේ මොනවද රෙඩ් ෆ්ලැග්ස් කියන්නේ? එකක් තමයි අපි කියන ආදර බෝම්බ කියන. ආදර බෝම්බ කියන්නේ මොනවද? සමහර චරිත ඉන්නවා එයා යම්කිසි කෙනෙක් දාගන්න බලනකොට උදේ හවහරේ SMS දානවා, calls දානවා, I love you කියලා කියනවා, තෑගි එවනවා, අනේ මට ඔයා නැතුව ඉන්න බෑයි කියනවා. මේ ප්‍රතිචාරය ලැබෙන පුද්ගලයා කියන අසාමාන්‍යයි නේ, මාව මේ ගිය සතියේ හම්බුනේ. මෙහෙම නිකන් අපි නිකන් බෙමුගත්තු වෙන්න බෑ. මේ කෙනෙක් අසාමාන්‍ය වුණත් ඒ රතු පොඩි අපි අසාමාන්‍ය හැටියට ගණන් ගන්නේ නෑ. මොකද ඒක එච්චර ජොලි නිසා එච්චර සුවයක් වගේ. හැබැයි ඒ වගේම තියෙන ආදර බෝම්බ ඉතින් සමහර චරිත එයා පුද්ගලයෙක් දාගන්නේ අර බෝම්බ ගහනවා වගේ. දැන් සාමාන්‍යයෙන් යුද්ධයකදී බෝම්බ එක පිට ගොඩක් දානවනේ, නැත්තරම් නැතිකල දාන පවුල් පිටි. ඒ වගේ සමහර චරිත නිකන් වැඩිපුර එනවා. ඒක රතු කඩියක් වෙන්න පුළුවන්. ඒ වගේ චරිතයක් ඔබට මුණ ගැහුණොත් ටිකක් හෝදිසියෙ ඉන්න මේ කොච්චර කාලයක් මෙයා මේක ඇදගෙන යනවද කියලා. ඒක ඔලක් ඇදගෙන යන්න බෑ මේක. සරි දෙකෙන් තුනෙන් ඔබව හම්බවලා ඔබත් එක්ක යම්සි සම්බන්ධයකට ගියාට පස්සේ බොහෝ විට දෙවනි පියවරට යනවා. අපි කියන බ්‍රෙඩ් ක්‍රමින් කියලා. බ්‍රෙඩ් ක්‍රමින් කියන්නේ දැන් අපි කියමු නුවර අපි වැව ළඟට ගියාම අපිට පුළුවන් පොඩි එහෙම ගන්න, නැත්නම් පාන් කෑලි ගන්න පුළුවන් ඒ සතුන්ට දාන්න කන්න. හැබැයි ඒ සත්තු ගොඩාක් එනවා වැව ළඟට. සමහර සතුන්ට ලැබෙන්නේම නෑ පොරි කෑල්ල. මොකද එච්චර සත්තු වැඩි, අපි ළඟ තියෙන පොරි කෑල්ල ටික අඩු. ඒ වත් මේ බ්‍රෙඩ් ක්‍රමින් කියන්නේ මොකද්ද? සමහර පිරිමියා මේ ආදර බෝම්බ ගහලා කාලයකට පස්සේ ඉස්සර SMS 10ක් එපු කෙනා දවසට දැන් දවස් 10කට එකක් SMS දාන. Good morning එක නැත්තරම නැති වෙලා. ඇයි අනේ ඔබට Good morning ආවේ නැහැ කිව්වහම මට තරහ යනවා. නමුත් ඒ වෙනකොට ඔබ ඇමිනිලා තියෙන පුද්ගලයා ගැන ආදර බෝම්බ පෙන්නපු නිසා. එහෙනම් මේ බ්‍රෙඩ් ක්‍රමින් එක ආදර බෝම්බ, ලව් බෝම්බින්, බ්‍රෙඩ් ක්‍රමින් පැත්තට පත්. දැන් ඔබට තියෙන මොනවද? එහෙම් මෙහෙම් ලැබුණු පොරි කෑල්ලක් හරි පාන් කෑල්ලක් හරි මත යැපි යැපි ඉන්නවා. මොකද අර ඉස්සර ආදර බෝම්බ ලැබුණ නිසා. මෙයා කවදා හරි වෙනස් වෙයි, අනේ වෙනස් වෙයි, ගොඩක් අය වෙනස් වෙන්නේ නැහැ. මේක මෙන්නම් කරන පොඩි ක්‍රමවේදයක්, බොහෝම ඍණාත්මක ක්‍රමවේදයක් සමහර අය උගන්නේ දැරෙදා. තව එකක් තමයි සම්බන්ධකම් වල රතු රතු පොඩියක් තමයි ඔබව හැල්ලුවට පත් කරන එක. අනිත් අය ඉදිරියේ හෝ තනිවම ඉන්න. අයියෝ ප්‍රියාංජලි, ඔයාට කොහොමද ඔක් කරන්න පුළුවන්? ඔයාට අලුත් සෙකන්ඩ් ඩිග්‍රියක් කරන්න බැහැ. ඔයාගේ ඉතින් බුද්ධිය හරි අඩුයි. ඔයාම කිව්වනේ දෝ ශිෂ්‍යත් පාස්වේ නැහැ කියලා. ඔන්න දෙබඩස් කළ මනස් වැඩ කර. මෙච්චර කාලයක් ඔබ ශිෂ්‍යත් පාසු නැති එක වෙනම කතාවක්. ඒකට හේතුව ඔබ ඉන්ට්‍රස්ට් එකක් තිබුණ නැති නිසා වෙන්නත් පුළුවන්. නමුත් ඔබ හොඳට ඉගෙනගෙන ආපු ළමෙක්. නමුත් මේ පුද්ගලයා ඔබගේ දැන් මනස වර්තනවා ඔබ පල්ලෙහාට දානවා, ඔබ පල්ලෙහාට යන කතා කියන පටන් ගන්නවා. මේක අහගෙන ඉන්න ඔබ මෙයා කියන දේ ඇත්තක් කියලා හිතාගෙන ඔබගේ ආත්ම ශක්තියට අඩු කරගන්නට යනවා. සමහර කට්ටිය මේ වගේ චරිත, මේ රතු කොඩි පෙනෙන චරිත අනිත් අය ඉදිරියේ ඕහෑගුම්පත් කරනවා. දැන් සමහර දිනපාලින ප්‍රේම සම්බන්ධතා වල හරි කසාදයකදී සමහර මහත්තු නෝනවරු ඉන්නවා පවුල ඉදිරි අනිත් අය ඉදිරියේ නෑදෑයන් ඉදිරියේ යාළුවෝ ඉදිරියේ මෙයා මොකක්ද දන්නේ? මෙයාට නම් උයන්නවා අපේ දැක්කන් පොල් සම්බෝලයක් හැදුවා. අන්තිමයෙන්ම තමයි ජීවිතේ මේ මනුස්සයා පල්ලෙහාට බල්ලෙහාට පල්ලෙහාට දාලා එයාව නැත්තටම නැති කළා දාන්නේ. ඒ පුද්ගලයා හිතනවා අනේ මෙයාමෙන් කියන දේවල් ඇත්තයි කියලා එයාගේ ආත්ම විශ්වාසයත් නැත්තට නැති කරලා දාන. ඒ තුන්වෙනි රොතිකත්ව. හතරවෙනි රොතිකත්ව කුඩිය තමයි
ඔබ ශරීරයට හානි කරනවා. ගෘහස්ථ ප්‍රචණ්ඩත්වය. දැන් බොහෝ සෙන් අපි දැක්වෙත පෙම්වතා පෙම්වතිය කාලෙම සමහර අය තමාගේ මහත්තයා හෝ නෝනා වෙන්න ඉන්න කෙනාට ගහනවා. නමුත් ඒගොල්ලන් හිතන අනේ මෙයාට හදා ගන්න පුළුවන් බැන්දොත් කියලා. ඒ වෙන ප්‍රවණතාවය බොහෝ මාර්ගය. ඔබගේ පව ඔබ සම්බන්ධයක් තියෙනවා නම් ප්‍රේම සම්බන්ධතාවයක් තියෙනවා නම් එතන දැන් ඉඳන් ඔබගේ ශරීරයට ඔබගේ වටිනා ශරීරයට අතක් තියෙනවා නම් පුද්ගලයෙක් ඒ වගේ කෙනෙක් ඔබ බැන්දා නීතියානුකූලව ඒක වැඩි වෙනවා මිසක් අඩු වෙන්න ප්‍රවණතාවය බොහොම අඩු. ඒ වගේම තමයි ඔබට බනින ස්වභාවය. ඔබ පෙම්වතුන් කාලයේදී ඔබට බනිනවා නම් හිත රිදෙන දේවල් කියනවා නම් ඔබ නිතරම අඬ ඇඬු කැඹුලෙන් ඉන්නවා. බැන්දට පස්සේ මට මෙයාව හදාගන්න ඒක එයා හැදෙන්න. ඔබ බැන්දයි කියලා එයා වෙනස් වෙන්නේ නැහැ. එයා වෙනස් වෙලා අලුත් චරිතයක් වශයෙන් ඇවිල්ලා ඔයාට පෙන්නලා මාස ගාණක් එයාගේ වෙනස පෙන්වුවට පස්සේ තමයි ඔබ එයාව බඳින්නට. එයාව බැන්දයි කියලා මනුස්සයෙක් වෙනස් වෙන්නේ නැහැ. මොකද ඒ තුටිට අපහසුයට මේකින් ගැලවිලා එන්න. දැන් ඒව තමයි රතු පොඩි වගේ දේවල්. සමහර තවත් දේවල් තියෙනවා. මම ඒ රතු පොඩි පිළිබඳව කරපු යම් යම් ක්ලිප්ස් ටිකක් තියෙනවා. මම ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න. ඔබ කැමති නම් ඔබ ඒකත් අහන්න. දෙව අනිත් එක තමයි ඔබට කැමති කතා කරන්න. දැන් සම්බන්ධයක ඉන්නවා නම් දැන් සාමාන්‍යයෙන් හොඳින් යන මාස 3ක් මාස 6ක් වගේ ගිහිල්ලා නමුත් මේක දෙවනි පියවරට ගෙනියන්නේ. ඒ කියන්නේ අපි කියමු කසාදයකට හෝ මේක කමිටඩ් රිලේෂන්ෂිප් එකක් යන්නේ එකක් පිළිබඳ නම් කතාවක් නැහැ. හැබැයි ඔබගේ බොයෆ්‍රෙන්ඩ් ගර්ල්ෆ්‍රෙන්ඩ් පෙම්වතා පෙන්ද හරි හොඳයි. බලනවා, කාරුණිකව කතා කරනවා, කැමැති බලනවා, හැමදාම සම්බන්ධ වෙනවා, everything is fine. නමුත් කසාදය පිළිබඳව කතා කරන්නේ ඔබට හිතෙනට පුළුවන් දැන් මම මේ ගැන කතා කරොත් මම නිකන් hard up වගේ, මම නිකන් ඕනෑ අවශ්‍යතා වැඩි වගේ හිතයි දන්නේ. ඒ නිසා ඔබ තද කරගෙන තියාගන්නට පුළුවන් ඔබගේ අවශ්‍යතා. නමුත් අපි කියන්නේ සාමාන්‍යයෙන් ඔබගේ අවශ්‍යතාවයක් තියෙනවා නම් දෙවැනි පියවර මොකද්ද අපේ සම්බන්ධය? ඒ කියන්නේ ඔබ කතා කළ නැත්නම් එයත් එක්ක කතා කරලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ ඔබ බලකරන එක නෙවෙයි ඔබගේ අවශ්‍යතාවය නැවෙන්. නමුත් ඔබගේ අවශ්‍යතාවය ඒ පුද්ගලයාට දැනුම් දෙන එක අවශ්‍ය. උදාහරණයක් වශයෙන් අපි කියමු පොර හොඳ ගෑනු ළමයි පිරිමි ළමයෙක් ඉන්නවා. අපි කියමු ඔබ කාන්තාවක් කියලා. නමුත් ඒ බොයෆ්‍රෙන්ඩ් මේ දෙකස් මේ සරි කසාද වෙන්නට හෝ තමාගේ දෙමාපියන් හෝ ඔබේ දෙමාපියන් හම්බ වෙන්න හෝ ඔයා ගෙදරට එන්න ඒ ගැන අදිමදි කරනවා ගැන කතාවක් නේ. නමුත් දැන් ඔබ මේ ගැන බොහොම වොරීඩ්. නමුත් එයා හැලේ කියලා මේ ගැන කතා කරන්න නෑ. මොකද ඔබට මෙහෙම දෙයක් කියන්න පුළුවන්. කැම්පල මං දැන් අපු මාස 6ක් I really like you very much. මම ඔබ කැමති හරි හොඳයි. ඔයා හිතනවාද මේක සීරියස් වෙන්න පුළුවන් කියලා. මම දැකලා තියෙනවා අපේ ගෙදර ගිය සතියේ ක්‍රිස්මස් පාර්ටි එක තිබුණා. ඒකට ආරාධනා කරා මම එන්න අකමැත්තක් තිබුණා. ඔගලන් ගෙදරත් දාන පූජා වගේ තිබුණා. ඒකට මම ඉන්නටුනෙත් නැහැ. මම හිතනවා ඒ කියන්නේ සම් පවුල් පවුල් මේක දැනගන්න එක ඔබ අකමැතිද? එහෙමද මෙච්චර කාලයක් ගත කරන්නේ කියන ඒ වගේ ලස්සනට එයාව බල කරලා බැඳ ගන්න හරි තර්ජනය කරන එක නම් කිසි වැඩක් වෙන්නේ නැහැ. නමුත් ඔබගේ අදහස් දෙය තියෙන අවශ්‍යතාවය මේක ඉදිරි පියවරක් තියේද සැලසුමක් තියේද කියන සාකච්ඡාව ලස්සනට කතා කරන එක ඔබට කිසි හොඳටම අයිතියක් තියෙනවා. ඒ පැත්තේ ඒ පුද්ගලයා කිව්වොත් නෑ මම නම් තාම මේ කසාදයක් ගැන හිතලවත් නෑ. ඒ නිසා අපේ පවුල් හම්බ වෙන එක මට දැන් හිතෙන්නේ නෑ මේක සුදුසු දෙයක් කියලා. ඒක ඔබට ගැළපෙන්නේ නැත්තම් ඔබට ඒකත් පවසන්න පුළුවන්. තරහ හැවින් මෙයත් එක්කම ඉන්න ඕන කියලා දෙයක් නෑ. ඔබ හිතනවා දැන් මට අවුරුදු 33ක් වෙනවා, මම දැන් බඳින්න කැමති, මම කැමති දරුවන් හදාගන්න. ඔබ මේ පුත්කිරිය ගැන හිතනවත් නැහැ කියනවා. ඔබ හිතනවා නම් කොච්චර කාලයක් මම මෙයා හිත වෙනස් වෙයි කියලා බලාගෙන ඉන්නද කියලා ඔබට යට කියන්න පුළුවන්. එහෙනම් මට හිතනවා මේක මට අමාරු කරගන්න. මොකද මට දැනගන්න ඕනේ ඉතිරි පියවරක් තියෙද්දි කියලා. ඔයා කියන හැම දෙයක් නැහැ කියලා ඒ කියන මම ඔය එක නෙවෙයි. නමුත් මම මේ ගැන හිතලා බලන්න ඕනේ මගේ තීරණය නම් ස්වාධීනව ගන්නයි. So basically what you're saying is එයාට I might change my mind. මම මෙතන ඉන්න කැමතියක් වෙන්නේ ඔබගේ අවශ්‍යතා ඉටු වෙන්නේ නැති නිසා. දැන් මේ හැම දෙයක්ම කරනකොට
බොහොම ගෞරවණීය වශයෙන් කරන්නට ඕන. ඒ කියන්නේ අර දැනලා අයියෝ මා බන්නේ නැහැ මා සම්බන්ධන කරා මෙහෙම හිටියේ මං හිටියේ නැහැ ඔයා අපේ ගෙදරට එන්න කැමති වෙන්නේ නැහැ කියලා අයියෝ මගේ ජීවිතේට මම හානි කරගන්නවා අයියෝ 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 මම Facebook එකේ දන්නවා කරපු දේවල් අනේ ඒ වගේ තමාගේ ආත්මගරුත්වය විනාශ කරගෙන අනිත් පුද්ගලයාට ඒ පුද්ගලයාට අවශ්‍යතාව තියෙන පුළුවන් වෙනම දේවල් ඒක අපි තෝරු කරන්න. එයා අපි බඳින්න කැමති නැත්තම් මෙහෙම සම්බන්ධ මේ විදිහට තියාගෙන ඉන්න කෙනා එයා ඒක එයාගේ කැමති ඒක අපි ගෞරව කරන්න ඕනේ. එහෙනම් ඔබගේ පෞරුෂත්වයේ ප්‍රබලතාවය ඒ පුද්ගලයාට පෙන්වන්න හොඳ අවස්ථාවක් තමයි ඔබ මේ වගේ සාකච්ඡාවක් වෙන අවස්ථාවේදී ඔබ හැසිරෙන විදිහ. ඔබ හයි වැලියු කාන්තාවක් හෝ පිරිමි කෙනෙක් නම් ඔබ වෙන කෙනෙක්ගේ බැගෑපත් වෙන්නේ නැත්තම් තරහ යන්නේ නැහැ, කෑ ගහන්නේ නැහැ, කෑ ගහලා අනිත් අයට කියන්නේ නැහැ. ඔබට අවශ්‍ය දේවල් ලැබුණ නැතුනම් මේ පුද්ගලයාට. ඉන්ෆැක්ට් අන්තිම එක තමයි ඔබ හොඳ සම්බන්ධතාවයක් ඇති කරගන්නට ගිහිල්ලා ඔබට අවශ්‍ය දේවල් ඒ සම්බන්ධතාවයෙන් ලැබෙන්නේ නැත්තම් ඔබ ඒ පුද්ගලයාට කතා කරන්න. අපි උදාහරණයක් වශයෙන් අපි කියමු. ඇත්තට ඒ ඔබ බඳින්න යන ඇත්තට ඒ පුද්ගලයා. නමුත් බඳින්න කතා කරගත්තා දැන් අපි උදාහරණයක් අපි කියමු මංගල උත්සවය ලැහැස්ස කරගන්නකොට ඔබ තමයි හැම දෙයක්ම කරන්නේ. එයා මුදල් ටික දෙන්න වෙන්න පුළුවන්. නමුත් මොකක්වත් අඳින තැන හරි ෆොටෝග්‍රාෆ්ස් ගන්න කෙනාට හෝ වීඩියෝ එකක් හදන කෙනාට යන්නේ නැහැ. ඔබ තමයි හැම දෙයක් කරන්නේ. ඔබ ඒ වෙලාව හිතන්න පුළුවන් මෙතන සමතුලිතතාවයක් නැහැ, බැලන්ස් එකක් නැහැ. ඔබ ගොඩක් දේවල් කරනවා එයා කරන්නේ. එතකොට නැවත ගෞරවාන්විත විදියට මං මීට ඉස්සෙල්ලා ට්‍රිප් එකක් කරා කොහොමද සන්නිවේදනය කරන්න කියලා මම ඒකත් මෙතන මෙයා කරන්න කොහොමද මේ වගේ සාකච්ඡා අපි හොඳින් ඇති කරගන්න යම් කිසි පුද්ගලයන් දෙන්නේ ඒවා දිහා වෙන විදිහකට බලනකොට කියලා ඒකත් අහන්න ඔබ කැමති නම් ඒ වගේ සාකච්ඡා ඇති කරන්න ඔබ හිතනවා නම් ඔබගේ සම්බන්ධයේ ඔබ වැඩියෙන් දෙනවා එයාට එයා දෙන ප්‍රමාණය ඔබට අඩුයි කියලා. එන් අන්තිම එක තමයි ඔබ කරන්නට ඕන දේ ඔබ හිතනවා නම් ඔබ ඉන්න සම්බන්ධතාවයෙන් ඔබට තියෙන්නේ හිරිහැරයක් විතරයි. ඔබ අඬා කැඳුලෙන් ඉන්නේ. ඔබ නිතරම දුකෙන් තරහවෙන් ඉන්නේ. ඔබගේ අවශ්‍යතා කිසිසේත්ම මේකින් ඉෂ්ට වෙන්නේ නැහැ කියලා දෙස දැකීතරට අවශ්‍ය නැහැ. ඔබට මේකින් ගැලවෙන්නට පුළුවන්. ඇවිදලා යන්නට පුළුවන්. බයි බයි කියන්නත් පුළුවන්. එහෙමනම් ඔබට හොඳ ප්‍රේම සම්බන්ධතාවයක් ඇති වේ කියලා තියෙන ප්‍රේම සම්බන්ධතාවයට වඩා හොඳ තත්ත්වයකට පත් වේ කියලා මම බලාපොරොත්තු